ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ ගමේ කෑම වීඩියෝ මාලාවේ තවත් එක වීඩියෝ එකක් සමග. අපි අද රසම රස චිකන් කරි එකක් හදමු. මේ චිකන් කරි එක හදන්න හරිම ලේසි. ගොඩාක් හොදි ගතියට නැතිව හින්දලා හදන විදිහ අද මම ඔයාලට කියලා දෙන්නම්. මේ චිකන් හදන්න අවශ්‍ය වෙන 3-5 මිශ්‍රණය මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. චිකන් කරි එක හදන්න අවශ්‍ය වෙන දේවලුත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න වගේම මගේ YouTube channel එකට subscribe වෙන්නත් අමතක කරන්න එපා. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව ක්ලික් කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. චිකන් කරි එක හදන්න අවශ්‍ය වෙනවා චිකන් වලට එකතු කරන්න රම්පේ කොලයක්, රතු ලූණු ගෙඩි 5-6ක් පොඩියට කපා ගන්න, කරපිංචායිති 1යි, සේර ටිකක්, රට ලූණු ලොකු ගෙඩියකින් භාගයයි, සුදු ලූණු ගෙඩි 5-6ක් පොඩියට කපා ගන්න, සියඹලා 2යි. තෙම්පරාදුවට අවශ්‍ය වෙනවා ලොකු රටලූණු ගෙඩියකින් භාගයයි, සුදු ලූණු ගෙඩි 5-6යි, සේර ටිකක්, කුරුඳු පොතු කැබැල්ලක්, කරාබු නැටි 2යි, එන්සාල් 2යි, රම්පේ කොලයක්, රතු ලූණු ගෙඩි 5-6ක්, කරපිංචයිති 1යි. චිකන් ග්‍රෑම් 600යි. චිකන් සඳහා 3-5 මිශ්‍රණය. මේක හදන ආකාරය මම ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. කහ කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක්. මුලින්ම චිකන් වලට ලුණු කුඩු ටිකක් සහ කහ කුඩු තේ හැඳි භාගයක් විතර එකතු කරන්න. දැන් 3-5 කුඩු එකතු කරන්න. මේ තියෙන්නේ චිකන් ටිකට එකතු කරන දේවල්. ඒ දේවල් ටිකත් ඔක්කොම එකතු කරන්න. සියඹලා ටික වතුර ටිකක මේ වගේ දිය කරලා එකතු කර ගන්න. දැන් හොඳට කවලම් කර ගන්න. පේස්ට් එකක් වගේ එන්නේ නැත්නම් විතරක් වතුර ටිකක් එකතු කරන්න. දැන් මේ චිකන් ටික වෙලාවක් තියෙන්න දෙන්න. භාජනයක් ලිපේ තියලා තෙල් මේස හැන්දක් හෝ 2ක් එකතු කරන්න. දැන් තෙම්පරාදුවට ගන්න දේවල් සියල්ලම එකතු කරන්න. හොඳට කවලම් කර ගන්න. දැන් ලුණු ටිකක් සහ කහ යාන්තමින් දාගන්න. මෙතනදී අපි කහ දාන්නේ යාන්තමින් පාට ගන්න විතරයි. මේ තරමට තෙම්පරාදු වුණාම ඇති. දැන් චිකන් ටික එකතු කරන්න. හොඳින් කවලම් කරන්න. තුන පහ ටික පිච්චෙන එක වළක්වන්න වතුර යාන්තමින් ටිකක් එකතු කරන්න. දැන් කවලම් කරලා චිකන් ටික තැම්බෙන තුරු වහලා තියන්න. නිතරම පියන ඇරලා කවලම් කරගන්න ඕන. මේ විදියට කළාම චිකන් කෑලි ටිකක් හයිය වෙනවා. එතකොට ගොඩක් රසවත්. හොඳට 3-5 චිකන් ඇතුළට උරා ගන්නවා.
දැන් චිකන් ටික තැම්බිලා තියෙන්නේ. කලින් චිකන් ටික දාලා තිබුණු බෝල් එකට වතුර දාලා බෝල් එකේ 3-5 ගතිය සෝදලා එකතු කර ගන්න. දැන් හොඳට කවලම් කර ගන්න. දැන් පියන වහලා තැම්බෙන්න තියන්න. නිතරම පියන ඇරලා හැඳි ගන්න ඕන. මේ තරමේදී ලිප ඔෆ් කර ගන්න. නිවෙද්දි තව ටිකක් හිඳෙනවා. මේ බලන්න නිවුනට පස්සේ ගානට හිඳිලා තියෙනවා. ඔයාලට මේ චිකන් කරි එක බත් එක්ක විතරක් නෙමෙයි. රොටි, ඉන්දියාප්ප, ආප්ප, පරාට වගේම ඕනම දෙයක් එක්ක රස විඳින්න පුළුවන්. ඔයාලත් මේ චිකන් කරි එක හදලා පවුලේ අය සමග රස විඳින්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලගේ ගැටලු, යෝජනා, අදහස් කමෙන්ට් කරන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.